안녕하세요. ආයුබෝවන්. අපි මේ රූප සටහන් ප්‍රශ්නෙත් සාකච්ඡා කරලා බලමු මොකද්ද මේකේ උත්තරේ කියලා. මොකද්ද මේකේ කියන්නේ? මේකේ කියන්නේ තාම් 질문에 답하십시오. තාම් පහත ලබන ඊළඟ කියන වගේ අර්ථයක්. කමනක් තාම් කියලා කියන පහත. 질문에 කියන ප්‍රශ්න වලට 질문 ප්‍රශ්න කියන එක එත 답하십시오 පිළිතුරු සපයන්න. හරි බලමු පළවෙනි ප්‍රශ්නේ. මොකද්ද මේ පළවෙනි ප්‍රශ්නේ? 이 표지를 무슨 뜻입니다. 이 표지 මේ දැන්වීම මුසන් මොන කොයි කුමන කියන එක මුසන් කියන මොන තත්ත්ව입니다 අර්ථයක් වනවද? මොකද්ද මේ රූපේ? මේ රූපෙන් පෙන්වන්නේ මාස්ක් එකක් නේ. මාස්ක් එකක් කියලා කියන්නේ පාස් වෙනකොට දාන මාස්ක් එකක් හරි නැත්නම් ආරක්ෂිත මාස්ක් එකක් හරි වෙන්න ඕන. බලමු අපි ඒකට අදාළ උත්තරේ මොකද්ද තියෙන්නේ කියලා. හරි අපි බලමු මේකට එන උත්තරේ මොකද්ද කියලා. උත්තරෙන් උත්තර සාකච්ඡා කරලා බලමු. පළවෙනි උත්තරේ මොකද්ද? පළවෙනි උත්තරේ තමයි මාස්ක를 쓰고 작업하십시오. මාස්ක මාස්ක කියලා කියන්නේ මාස්ක් එක. එතකොට ඒකට සතා සතා කියලා කියන්නේ පාවිච්චි කරනවා පළඳිනවා කියන එක. එතකොට කෝ කියන කරලා මාස්ක를 쓰고 මාස්ක් එක පැළඳලා 작업하십시오 වැඩ කරන්න. හරි දෙවන උත්තරේ පුවාම්යොන්දල් 쓰고 작업하십시오. පුවාම්යොන් කියලා කියන්නේ ආරක්ෂිත මුහුණ ආවරණය සතා කියන පළඳිනවා පාවිච්චි කරනවා කියන එක පැළඳලා 작업하십시오 වැඩ කරන්න. ආරක්ෂිත මුහුණ ආවරණය පැළඳලා වැඩ කරන්න. හරි එහෙම බලනකොට ඒ උත්තරේ මේකට ගැලපෙනවා. හරි බලමු තුන්වෙනි උත්තරේ. 안전모를 쓰고 작업하십시오. 안전모 කියලා කියන්නේ ආරක්ෂිත හිස්සැසුම 쓰고 පැළඳලා 작업하십시오 වැඩ කරන්න. ආරක්ෂිත හිස්සැසුම පැළඳලා වැඩ කරන්න. මෙතන ආරක්ෂිත හිස්සැසුමක් නෙවෙයිනේ තියෙන්නේ. ඒක ගැලපෙන්නෙත් නෑ. 보안경을 쓰고 작업하십시오. 보안경 ආරක්ෂිත ඇස් කණ්ණාඩි. 쓰고 කියන කියන්නේ පැළඳලා 작업하십시오 වැඩ කරන්න. මේ ආරක්ෂිත ඇස් කණ්ණාඩියකුත් නෙවෙයි තියෙන්නේ. ඒ නිසා ඒක ගැලපෙන්නෙත් නෑ. හරි එතකොට මොකද්ද අපිට මේකට ගන්න පුළුවන් උත්තරේ? මේකට ගැලපෙන උත්තරේ තමයි අංක 2. 보안면을 쓰고 작업하십시오. ආරක්ෂිත මුහුණ ආවරණය පැළඳලා වැඩ කරන්න.